හායි කොහොමද ඔයාලට? ඉතින් මම මේ අද ගේන වීඩියෝ එක ටිකක් නෙමෙයි ගොඩක් පරණ වීඩියෝ එකක්. ඉතින් මේ තමයි මම ගිය අවුරුද්දේ පළුගහ වංගුව ඉස්කෝලේ කරපු සෙමිනා එකේ වීඩියෝ එකතුවක්. ඉතින් මම මේ ඉස්කෝලේට යන්න පටන් ගත්තේ ගොඩක් අවුරුදු ගානකට කලින්. ඉතින් ඒ හැම සැරේම ඉතින් හරිම ආදරණීය ළමයි මුණ ගැහුණා. ගොඩක් අය අදත් කතා කරනවා. මතක් කරන්න ඕන ඒ පළුගහ වංගුව කියන ගම මම අදටත් හරිම ආදරෙන් මතක් කරන ගමක්. හරිම සුන්දර මිනිස්සු ඉන්න ගමක්. එහිදී ඒ ගත්ත අත්දැකීම් එක්ක මට පුළුවන් වෙනවා 2024 සහස් අරලිය නමින් නවකතාවක් බිහි කරන්න. ඉතින් මට ඒකට මේ පරිසරය වගේම ටීචර්ස්ලා ලොකු සර් ආදරෙන් මතක් කරන්න ඕන.